ගායිස් යාළුවනේ, අද අපි ගල් රෝල් එකට නගින්න යන්නේ. වහල උඩට නගින්න යන්නේ. මේ හැමතැනම අවුව. දාඩියක් දාලා මෙතනට අපි නගගමු ඉක්මනට. අම්මා යාළුවනේ නැගගත්තා. මේ තියෙන වටේ මේ අපි මෙතෙන්ටත් නැගගමු. මේ හැම තැනම පේනවා මෙතනට. දැක්කනේ යාළුවනේ, දැක්කනේ. දැන් අපි බහින්න. මේ මෙතන බහින්න තියෙන. මේ තියෙන ගල් රෝද මං ඔයාලට අද පෙන්නන්නම් ගල් රෝල උඩ නැගලා ඉන්න. ඉතින් පොඩ්ඩක් බහින්න ඕනේ මේ පැත්තට. ඊට පස්සේ බෑ නම් මෙතෙන්ට යමු අපි. මේ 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 බලා ගන්න. අර තියෙන අපේ ගේ, අර අපේ ගේ තියෙන්නේ. හරිද යාළුවනේ? දැන් අපි බහිමු නේද මෙතනින් පොඩ්ඩක්. අපන් අස්සට ඔන්න බැස්සා. ඔන්න යාළුවනේ අස්ස. මෙන්න අස්ස. ඔයාලට අස්සට ගිහිල්ලා පෙන්නන්නම් මෙන්න. මේ බලන්න. මේ බලන්න. දැක්කනේ මේ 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 ඔයාලට මෙතනට පේනවා ඇති මේ එළිය. මෙන්න බලන්න මම මේකේ ගල් රෝදෙටත් ගිහිල්ලා පෙන්නන්නම්. පොඩ්ඩක් අමාරු.